Morning. Good morning, sir. Good morning. Good morning, sir. Learners, අපි අද පාඩම් දෙකක් කතා කරනවා. එකක් අපේ ධර්මයේ සම්බන්ධව vocabulary එන එක විදිහට අපි Buddhism vocabulary එක improve වෙන විදිහේ lesson එකකට යනවා. ඊපස්සේ අපි ඉංග්‍රීසි lesson එකකටත් යනවා. අපි කතා බහ කරන්න අවශ්‍ය කරන රටාවක් හඳුනා ගැනීම කරනවා present perfect continuous tense එක ආශ්‍රයෙන්. එතකොට perfect continuous present perfect එක අපි workshop එකේදී කරපු නිසා ඒකේ ඊටු ටික මම හිතන්නේ කරන්න කියනවා. Present perfect continuous tense. So initially you can see how we can make sentences. According to the subject, we have to use either has to have. Being it is continuous, we have to use relevant be form. After has have, we cannot use. We have to use the verb in the past participle form. So be becomes been there, and the ordinary verb is used in the present participle form ended with ing. එතකොට මේ වර්තමාන සම්පූර්ණ කෙරෙමින් පවතින කාලේ දැන් භාෂාව ගත්තම වර්තමාන කොටස් හතරක් තියෙනවා. වර්තමානයේ ඒ හතරෙන් කෙරෙමින් පවතින දෙකයි continuous දෙකයි simple tenses දෙකයි. එතකොට දැන් මේ හතර පුළුවන් නම් අපිට අර ඉංග්‍රීසි භාෂාවේ වියමන පිළිබඳ දැන් භාෂාවේ මූලික රටාව පිළිබඳ අදහසක් එනවා. අපිට අත්‍තරම ඉංග්‍රීසි බෑ කියන්නේ මේ වර්තමාන කාල හතර බෑ කියන එක. අපි grammatically technically ඒක මූලික අදහස තිබ්බට පාවිච්චි වෙන පසුබිම් පිළිබඳව කතා බහ කරනකොට ඒකේ යෙදෙන තැන් පිළිබඳව ඔක්කොම සමහර කෙනෙක්ට නිරවුල් නැහැ. නමුත් tense එක සාමාන්‍යයෙන් දන්න. දැන් present continuous ගත්තත් අපි හිතනවා කෙරෙමින් පවතින දෙයක් කතා කරන්න කියලා. නමුත් ඊට වැඩි එක පාවිච්චි වෙන්නේ වෙනත් අරමුණු වෙනුවෙන්. අවස්ථා හතක පාවිච්චි වෙනවා. simple tense එක ගත්තත් simple present එක මූලික වශයෙන් සාමාන්‍යයෙන් අපි කරන කියන දේවල් කිව්වට ඒක තවත් ගොඩක් අනාගත කාලය වෙනුවෙන් පාවිච්චි වෙනවා. දැන් ඒ වගේ අපි ඒව පාවිච්චි කරන තැන් එක මේ වර්තමාන හතර හොඳට තේරුම් ගත්තොත් අතන ඒ ඉංග්‍රීසි වලට අදාළ ෆවුන්ඩේෂන් එක ව්‍යාකරණ පැත්තෙන් නැත්නම් රටාවන් පැත්තෙන් යෙදෙනවා. ඒක අපි කරන්නේ දෙවනු භාෂාවට විශාල වශයෙන් හුරු වෙන ගමන් තමයි මේ භාෂාවේ රටාවන් මේ විදිහට හඳුනගන්න මේ පැත්තට එන්නේ. අපි මේ දෙක පැරලල් යනවා. අපි ඊළඟ වැඩමුළුවේදී සම්මත තනිකරම ක්‍රියාකාරකම් කරන්නේ කතාව දියුණු කරන අපි දැන් මැටීරියල් ගොඩක් ඔබ වහන්සේලාට ලබා දීලා තියෙනවා. ඉංග්‍රීසි ඩයලොග්ස් තියෙනවා. වගේම මේ භාෂාව හඳුන ගන්න අවශ්‍ය කරන සම්පූර්ණ පැකේජ් එකක් an easy way to learn English කියන එක සහ ඒක soft copy එක. ඒ වගේම අපි තවත් ගොඩක් භාෂාව අපි කෘතිම භාෂා සංස්කෘතිය ගොඩනගා ගන්න හැටි කතා කරා. ගීත, චිත්‍රපටි, ප්‍රසන්ටේෂන් විවිධ භාෂාවේ ස්වාභාවික කොටස් native speakersලා සහ ලෝකයේ හැමතැනම ඉංග්‍රීසි කතා කරන අයගේ accent එක හුරු වෙයි. දැන් ඒක තුල අපි ඉඳලා තව මාසකින් වගේ ඊළඟ වැඩමුළුවේදී හම්බ වෙනකොට අපිට පුළුවන් ගොඩක් භාෂාවට හුරු වෙලා ඉන්න නිසා අපි හිතන ඒ වාග් විද්‍යාත්මක කතාව දියුණු කරගන්නම අවශ්‍ය කරන ක්‍රියාකාරකම් වලට විතරක් යොමු වෙන්නේ. එතනදී තනි පුද්ගල කියන්නේ individual work, pair work, group work කියන මේ තුන් පැත්තෙම ක්‍රියාකාරකම්. අපි අද පාඩමට ගියොත් present perfect continuous tense වර්තමාන සම්පූර්ණ කෙරෙමින් පවතින කාලය මේකේ වාක්‍ය හැදෙන්නේ කතරුට අනුව has හරි have හරි එනවා. කෙරෙමින් පවතින අර්ථය ගන්න be verb එකක් අවශ්‍ය නිසා අපි ඒ be verb එක තුන්වෙනි රූපෙට යනවා. has have වලට පස්සේ මොන ක්‍රියාපදේ දුණා තුන්වෙනි රූපෙට යන්න ඕනේ. නිසා be verb එක am නිසා හදාගන්න be රූපය been කියන තුන්වෙනි රූපෙට යනවා. දැන් eat කියන එක eat ate eaten eat ate eaten කියන එක ගත්තාම
තුන්වෙනි රූපේ හදාගත්තේ ඊට් කියන එක ඊයෙන් දාලා. ඒකට රයිට් කියන එකෙත් ඊයෙන් දාලා. ඒ වගේ තමයි මෙතන. ඊයෙන් දාලා තමයි මේ පාවිච්චි වෙන්නේ තුන්වෙනි රූපේ හැදෙන්නේ. be verb එකට ඊයෙන් යොදලා. ඒතකොට අර ඒව දිහත් බැලුවම අපිට තේරෙනවා මේ නිතරම එක්තරා ක්‍රමයක් මෙතන තියෙන්නේ. ඒකට හුරු වෙනකොට ස්වාභාවිකව අපිට භාෂාව අහු වෙනවා. ඊළඟට be verb එකකට පස්සේ සියලුම කතුරු කාරකවල ක්‍රියාව යෙදෙන්නේ present participle නැත්නම් අර අපි කතා කරන භාෂාවෙන් කියනවා නම් ing වලින් කෙලවර වෙන ක්‍රියාව. ordinary verb එක ing වලින් කෙලවර වෙනවා. දැන් අපි මෙතන දකිනවා ක්‍රියාපදයක් has been playing, have been playing. එතකොට අපි ඒ ක්‍රියාපදයේ ওই රූප දෙකෙන් තමයි දකින්නේ. ඕනම ක්‍රියාපදයක් එහෙමයි. has been working, have been working. Has been teaching, have been teaching. දැන් අපි මේ දෙක මේ තමයි මේ ක්‍රියාපදේ මෙතන අපිට යෙදෙන්නේ. ඒකේ රූප ටික අපි සාකච්ඡා මේ කියන්නේ උදාහරණ ටිකක් කතා කරගෙන යමු. එතකොට මේකට කලින් සයින්ස් I think you can remember we have already done the present continuous tense. දැන් අපි මේ වෙනකොටත් present continuous කරලා තියෙනවා. When learning the present continuous, I emphasize that we can use it in 7 areas. Practically, we can use it in 7 practical settings. So we discuss all those contexts in terms of the present continuous. මේ present continuous පාවිච්චි වෙන මූලික පසුබිම් 7ක් පිළිබඳ කතා කරා. ඒක එකක් තමයි මේ වෙමින් කෙරමින් පවතින එක. එතකොට මේ මූලිකම දේ තමයි present continuous වල තියෙන general idea එක තමයි මේ ක්‍රියාවේ මැද ඉන්නවා කියන්නේ. පුද්ගලයෙක් සම්බන්ධව. යමක් ආරම්භ වෙලා ඉවර වෙලා නැතුව ඒ ක්‍රියාවේ මැද තැනක පවතිනවා කියන එක. යාන්ත්‍රිකව හෝ ස්වාභාවිකව හෝ පුද්ගලයෙක් කරන දෙයක්. දැන් ගත්තොත් present continuous වලින් if somebody asks me what are you doing right now, I would say I'm teaching. If somebody asks me what are you doing right now, I would say that I'm teaching. By using present continuous, when I say that I'm teaching, I mean I have started teaching, but I haven't stopped or finished teaching yet. I'm still in the middle of the action of teaching. එතකොට I am teaching කියන්නේ මොකක් ගන්නද පටන් ගන්න තියෙනවා. ඉවර කරලා නැහැ ඒ ක්‍රියාවේ මැද. නිතරම අර මම ඉංග්‍රීසියෙන් කියන එකට අහුම්කම් දෙන්න අපිට ඉංග්‍රීසි හුරු වෙන්න අවශ්‍ය. සිංහල මේ කතා කරාට මේ ගොඩක් වෙලාවට ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට අර ටිකක් දැනුම අඩු මට්ටමේ ඉන්නකොට අපිට සිංහලෙන් පැහැදිලි කරේ නැත්නම් තේරෙන්නේ නැත්නම් අපිට බෑ කියලා. තේරෙන්නේ නැත්නම් බැරි වෙන එකක් නැහැ. ඒ තේරුණා කියලා පුළුවන් වෙන්නේ නැති නිසා. මේකත් භාෂාවේ එකම දේ හුරු වෙන එක. නිතරම භාෂාවත් එක්ක තේරුණක් නැතත් ඉන්නකොට කාලයක් ඉන්නකොට ඉබේ හුරු වෙන්න ගන්නවා. මම අපි කතා කරා අර අභිගිය කාන්තාව මුකුත් කරලා නැහැ. හුරු වීම ඇතුලේ විතරයි ඒගොල්ලෝ භාෂාව කතා කරන මට්ටමට දියුණු කරගන්නේ. මේක ස්වාභාවික සංසිද්ධියක් හැම මිනිස් මොලේකට තියෙනවා භාෂා කීපයක් කතා කිරීමේ විභවය. දැන් present continuous tense එකට සාපේක්ෂව තමයි මේක පාවිච්චි කරන්න වෙන්නේ. දැන් සල්නහස මෙතන ගත්තොත් මෙතන in the middle when you just look at this screen you can see in the middle an arrow is coming down in the middle. දැන් මැද වහන්සට පේනවා ඊතලයක් පල්ලෙහාට වැටෙනවා. එතකොට දැන් ඊතලයේ අපි ගත්තොත් මම මේ ඊතලයේ තියෙන ඒරියා එක මේ විදිහට මම මේ කර්සර් එකෙන් පෙන්නනවා. එතකොට එතන අපි මාක් එකක් දාගත්තොත් පෙන් එකක් අරගෙන පිට දැන් ප්‍රසන් කියලා ඊතලයක් පල්ලෙහාට වැටෙනවනේ. එතන ප්‍රසන් කියලා තියෙනවනේ. අපි අන්න ඒ ටික ආවරණය වෙන විදිහේ රවුමක් ඇඳගත්තොත් if we can circle within the area of present where you can see an arrow coming down, I want you to consider that area to be present. Then
ඒ ප්‍රසන්ට් කියන ඒරියා එක ගත්තොත් අපිට පුළුවන් මේ ප්‍රසන්ට් කියන ඒරියා එක මාක් කරොත් වර්තමාන කෙරමින් පවතින කාලය පාවිච්චි වෙන්නේ අන්න එතන. දැන් උතන you can see an arrow coming down and I want you to consider that area to be present. මේ ඊතලේ වැටෙන ඒ ටික ප්‍රසන්ට් කියන හරිය අපි සර්කල් එකකින් ගත්තොත් එතන වර්තමානයි. එතකොට එතනින් පිටිපස්සට ඒ සර්කල් එකෙන් පිටිපස්සට යනකොට අතීතේ. ඒ අදගත්ත සර්කල් එකකින් අපි ඉස්සරහට ගියොත් එතන ඉඳලා අපිට අනාගතය හැටියට එහෙම අනුව හිතන්න පුළුවන්. එතකොට දැන් you can see an arrow coming down here and I want you to consider that area to be present. And from this point backward is the past and from this point onward is future. ඒ කාලයේ සරල ප්‍රස්තාරගත කරගත්තොත් මේ වගේ ස්කෙච් එකකට අනුව අපි මේ ඉන්න වර්තමාන මොහොත. එතකොට whenever we want to cover the present circle, present area, we can simply turn to using the present continuous tense. දැන් අපිට වර්තමානයේ මොනවා හරි වෙනවා නම් මේ present area එක cover කරන්න ඕන නම් present continuous වලට යන්න පුළුවන්. වර්තමානයේ වටා area එකක් සරලව ආවරණය කරන්න. නමුත් අපි වර්තමානයේ ඉඳලා අතීතයට යනවා. වර්තමානයේ අතීතයයි සම්මිශ්‍රිතව ක්‍රියාවක අඛණ්ඩතාවයක් වෙමින් කෙරමින් පැවතීමක් ගැන කතා කරන්න අවශ්‍ය නම් present continuous ශක්තිමත් නැහැ. එතකොට අපිට යන්න වෙනවා present perfect continuous tense වලට. If you want to emphasize kind of activity happening from past up to now, the present continuous tense is not strong enough just to make that idea. ඒ වගේ අදහසක් ගොඩනගන්න present continuous tense එක ශක්තිමත් නැහැ. That is where we turn to using present perfect continuous. එතන තමයි අපි යොමු වෙන්නේ වෙමින් කෙරමින් පවතින කාලය පාවිච්චි කරන්න. වර්තමාන. දැන් මෙතන ඔබ හස දකිනවා වහිනවා it is raining now. When you say by using present continuous කෙරමින් පවතින කාලය පාවිච්චි කරලා when you say that it is raining වහිනවා කියනකොට ඒ කියන්නේ it is happening now, going on now. ඒක ගොඩක් වෙලාවට මේ වර්තමානයේ හා වර්තමානයේ වටා good morning sir. Good morning වෙමින් පවතින දෙයක්. එතකොට අපිට සමහර වෙලාවට කියන්න වෙනවා මේ බලන්න මේ චුරුචුරු good morning sir. ඉඳන් ඊයේ ඉඳන් දවස් දෙක තුනක ඉඳන් බලන්න මේ වහින්නේ ඊයේ පෙරේද ඉඳන් මේ ටිකේම වහිනවා. මේ ටිකේම වහිනවා. මේ චුරුචුරු ඊයේ ඉඳන් අපි දවල් ඉන්නවා නම් අපි කියනවා මේ චුරුචුරු උදේ ඉඳන්. ඔය වගේ අපි අවධාරණය කරනවා මේ වහින ඇක්ටිවිටි එක ක්‍රියාව අතීතේ ඉඳන් වෙනවා කියලා. අන්න එතකොට අපිට කියන්න බෑ it is raining since morning. අන්න ඒකට broken English කියලා කියන්නේ. It is raining since yesterday කියන්න බෑ. It is raining for 2-3 days කියන්න බෑ. දවස් දෙක තුනක ඉඳන් වහින්නේ කියලා. එතකොට present continuous හයිය නැහැ. It is raining for 2-3 days. දවස් දෙක තුනක ඉඳන් වහින්නේ. උදේ ඉඳන් චුරුචුරු. It is raining since morning. අන්න එතකොට අපිට සිද්ධ වෙනවා මේ it is raining කියන එකේ tense එක ගෙනියන්න perfect එකට අතීතයේ ඉඳන් වෙමින් කෙරමින් පවතිනවා කියන එක කාලයත් සමග අවධාරණය කරන්න. Whenever we want to emphasize the activity going on from past up to now, if we want to emphasize with sort of time duration, we need to turn to using the present perfect continuous, as we cannot do it simply using the present continuous tense. එතකොට කෙරමින් පවතින කාලයක් කරන්න බැරි හන්දා අපි අරකට යොමු වෙනවා. එතකොට it කියන කතරු වෙනස් වෙන්නේ නැහැ itමයි. perfect එකේ උපකාරකයක් වෙනවා has හරි have හරි. එතකොට it කතරු වෙනකොට අපිට have දාන්න බෑ has. එතකොට is කියන be verb එක has වලට පස්සේ තුන්වෙනි රූපෙට යනවා be. එතකොට be verb එකකට පස්සේ හැම කතරුකාරක වාක්‍යයකම ක්‍රියාව ing වලට යනවා නැත්නම් present participle කියන රූපෙට යනවා raining. So it is raining කියන එක වර්තමාන present continuous tense එක perfect continuous වලට ගියාම it has been raining කියලා එදෙනවා. It has been raining since morning උදේ ඉඳන්. එතකොට it is raining මේ වෙලාවේ දැන් අපි දෙක වහිනවා කියන එක විතරයි. So it's been raining since morning කියන්නේ මේ උදේ ඉඳන්.
වහින්නේ උදේ ඉඳන්. ඒ කියන්නේ it started raining in the morning. වහින්න උදේ පටන් ගත්තා. And it is still raining. තාමත් වහිනවා. So accordingly, we can understand the present perfect continuous tense is a mixture of present and past regarding the continuation of an activity. ක්‍රියාවක අඛණ්ඩතාවය සම්බන්ධව අතීතයත් වර්තමානයත් අතර සම්මිශ්‍රිතයක් තමයි එතකොට present perfect continuous කියලා කියන්නේ. ඉතින් අපි ඒකෙන් යම්කිසි activity එකක් ක්‍රියාකාරකමක් අවධාරණය කරනවා කාලයත් සමග අතීතයේ ඉඳලා සිදුවෙන බවට. හැබැයි ඒක වර්තමානයේ දක්වා හෝතෙක් වර්තමානයේ දක්වා කියන්නේ වර්තමානයේ සමීප තැනක නතර වෙනවා. ඒක කියන්නේ වර්තමානෙත් වෙනවා. මේ දෙක අපිට තේරුම් කරගන්න වෙන්නේ ව්‍යාකරණ වලින් නෙවෙයි ප්‍රායෝගිකව ඒ වාක්‍ය දෙන පසුබිම් දිහා බලලා. අපි ඒව ඉස්සරහට මේකම කතා කරමු. එතකොට බහදර පේනවා විතර වහිනවා කියනකොට අපි කියන්නේ දැන් සමහර වෙලාවට සිංහල දිහා බැලුවම අද වහිනවා. Today is raining. ඔන්න වගේ අපි මේ අර broken English පැත්තට යනවා සිංහල දිහා බලලා. නිතරම සිංහල දිහා බලලා අපි ඉංග්‍රීසි ගොඩනගන්න උත්සාහ කරොත් අපිට අර කැඩිච්ච ඉංග්‍රීසි තමයි හැදෙන්නේ. ඒ කියන්නේ නිවැරදි නොවන කියන්නේ native speakers ලගේ පැත්තෙන් බැලුවොත් නිවැරදි නොවන භාෂාවක් අපි හදාගන්නවා අපි ඒක බලමු. ඒ නිසා නිතරම when talking about weather and climate conditions or when talking about time and durations we do not have a particular subject. So we have to use it to be the subject. එහෙමනම් කතෘ කෙනෙක් නැති තැන් තියෙනවා. ඒ කියන්නේ කාල ගුණය, දේශ ගුණය, කාලය, කාල පරාසය ඒවා කතා කරනකොට කතෘ කෙනෙක් නැහැ. එතකොට අපි එතන ඉංග්‍රීසි ස්වාභාවිකව ඒ දෙන්නේ it කියන කියන එක යොදා ගන්නවා කතෘ පදයේ හැටියට. නිකම්ම වහිනවා කියන්නේ raining කියන්නේ අපි කියන්නේ it's raining. වහින්න නැත්නම් it's not raining. Is it raining? ඒ වගේ. දැන් අපි අද ටිකක් වැහි අඳුර තියෙනවා. It is gloomy today. It is gloomy today. අද dark කියන්නේ වැහි අඳුරට gloomy. සිංහල දිහා බලලා අපි නෙමෙයි අර ඒ අදාළ පාරිභාෂිත වචනෙට සහ මේ යෙදුම් වලට අනුගත වීම ඒක හුරු වෙන්න තමයි අපි අර භාෂාවට හුරු වෙන්නේ. එහෙම නැත්නම් අපි සිංහල දිහා බලලා ඉංග්‍රීසි හදන එක නැති කරගන්න එකම වැඩේ තමයි අපි පුළුවන් තරම් අපි කැමති විෂයක් හරි මොකක් හරි තෝරගෙන ඉංග්‍රීසි හුරු වෙන්න ඒකත් එක්ක ඉන්න එක. ඒ කෘත්‍රිම භාෂා සංස්කෘතියක් ගොඩනගා ගන්න හැටි අපි සාකච්ඡා කරා. වැඩමුළු ඇතුළේ. ඒකම දැන් අපි ගත්තොත් අද මගේ උපන්දිනේ. Today is my birthday කියලා අපි සිංහල දිහා බලලා එහෙම කියන්නේ නැහැ. It's my birthday today. It is my birthday today. දැන් අද ඔයාගේ උපන්දිනේද කියලා අපි අහන්නේ is today your birthday කියලා. එතකොට අපි අහන්නේ is it your birthday today? Is it your birthday today? දැන් අද පොයද? එතකොට today is poy day කියලා සාමාන්‍යයෙන් අපි කියන්නේ. අපි කියන්නේ it is poy day today. එතකොට ප්‍රශ්නෙට යනකොට is it poy day today? එතකොට අද නිවාඩු දවසක්. එතකොට today is a holiday කියන්නේ. It's a holiday today. It is a holiday today. Is it a holiday today? මේ වගේ ඉංග්‍රීසි භාෂාවට ඉංග්‍රීසි අය පාවිච්චි කරන භාෂාවට. ඒකට නැත්නම් native speakers ලගේ භාෂාවට යොමු වීම වැදගත්. අපි අපේ භාෂාව දිහා බලලා ඉංග්‍රීසි ගොඩනගන ඉවත් වෙලා. මොකද ගොඩක් වෙලාවට අපිට අපි ඒක එහෙම කරන්න යනවා. මොකද අපි headlong direction එක සම්පූර්ණ වෙනස්. සමාවෙන්න සර්. මේකේ පුළුවන් නම් අද ඔබ වහන්සේලා මේකේ අග පොඩි ප්‍රසන්ටේෂන් එකක් කවුරු හරි විනාඩි කිහිපයක් කතා කරන්න පුළුවන් නම් හොඳයි. මේ හැම අවස්ථාවකම හැම ලෙසන් එකකම මට පොඩි ටෙක්ස්ට් එකක් දාලා පොඩි ගාතාවක් පොඩි ප්‍රසන්ටේෂන් එකක් එහෙම ඉදිරිපත් කරන්න ඕනම් තමයි ගොඩක් හොඳ. ඒ රික්වෙස්ට් එක එනකම් මම පොඩක් කන්ටිනියු කරගෙන යනවා. එතකොට දැන් මේකේ විදිහට අපිට මේ ඉංග්‍රීසි හදාගන්න පුළුවන්. අපි තව ඉස්සරහට ගියොත් දැන් අපි ගත්තොත් we are learning English. That is present. දැන් අපිට මේ දෙක compare කරන්න පුළුවන්. By comparing the present continuous and the present perfect continuous we can understand the significance, the difference between these two tenses and their functional aspect. එතකොට මේවා භාවිත ස්වරූපය පසුබිම පිළිබඳ අපිට තේරුම් ගන්න තවත් ක්‍රමයක් තමයි මේ කෙරමින් වර්තමානයේ තියෙන කාල හතරෙන් කෙරමින් පවතින කාල දෙක සංසන්දනාත්මකව බලන එක. We can comparatively look at these two tenses.
And we are learning. When you say that we are learning English, you mean that you have started learning, but you haven't stopped learning yet. You are still in the middle of the action of learning. So we are learning කියන අපි ඉගෙන ගන්න පටන් අරගෙන ඉවර කළ නැතුව ඒ ක්‍රියාවේ මැද ඉන්නවා කියන්නේ. එතකොට ඒක present continuous. Whenever you want to say that you are somewhere in the middle of the action, of course, you can use the present continuous and make the idea. එතකොට ක්‍රියාවේ මැද ඉන්නවා කියන අදහස මූලික වශයෙන් ගොඩනගන්න උවමනා වුණාම අපි යමක් ආරම්භ කරලා ඒක ඉවර කළා නැහැ ඒක තාම මැද ඉන්නේ කියන්නේ. ඒක තමයි මේ ප්‍රායෝගිකව මූලික අවස්ථාවක present continuous පාවිච්චි වෙන්නේ. මේ වෙලාවේ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. ක්‍රියාවේ මැද. දැන් උදාහරණයක් හැටියට මම කියනවා මම මේ දවස්වල පොතක් බලනවා කියලා. I am reading I found an interesting book and I am reading. මට හොඳ පොතක් හම්බුණා මම මේ ටිකේ එක කියවනවා. I am reading it nowadays. I am reading it these days. දැන් ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මම මේ වෙලාවේ පොත බලනවා. මේ වෙලාවේ කෙරෙමින් පවතිනවා කියලා අදහස් වෙන්නේ නැහැ. එතකොට ඒකෙන් සමහර වෙලාවට කියන්නේ මම මේ පොතක් හම්බුණා. ඒක කියවන්න ගත්තා. දැන් මම මේ වෙන වැඩ කියන්නේ. නමුත් මම තාම මේක කියවලා නැහැ. මට තව දවසක් හරි දෙකක් හරි යනකොට මේ පොත ඉවර වෙයි මම කියවනවා. නමුත් තාම ඒ කියවන ක්‍රියාවේ මැද ඉන්නේ. ඒකේ අදහස් වෙන්නේ it doesn't mean that I am necessarily involved in the action of reading. අවශ්‍යයෙන්ම ඒ ක්‍රියාව කියවන පොත කියවන ක්‍රියාවේ මම ඉන්න ඕනේ කියලා එකක් එහෙම වෙන්නේ නැහැ. ඉතින් අපි ඕවා in detail කතා කරා ඕවා පැහැදිලි නැති වුණාම තමයි අපිට කතා කරන්න ගියාම මේ පැටලෙන්නේ. ඒ කියන්නේ අපි we just keep on thinking. අපි හිත ඉන්නවා. What is the most suitable way of making the idea? What is the appropriate way of telling it? ඒක කියන හරි ක්‍රමය මොකක්ද කියලා අපි කල්පනා කර කර ඉන්නවා. දැන් එහෙම වෙන්නේ නැහැ මේ අර ප්‍රායෝගික භාවිත පසුබිම් එක ටෙන්ස් එකක් අපි අඳුන ගන්න. So we have to understand a particular pattern related to the tenses along with or connected with sort of context where it is correctly used. මේ ඊළඟට දැන් we are learning English කියන එක අපි ගත්තොත් ඒකෙන් කියන්නේ අර විදිහට දැන් අපි මේ වෙලාවේ ඉංග්‍රීසි ඉගෙන ගන්න. නැත්තම් ක්‍රියාවේ මැදදී. හැබැයි අපිට කියන්න ඕන නම් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න පොඩි කාලේ ඉඳලා. එතකොට we are learning English since our childhood කියන්න බෑ. එතකොට අපි we are learning English from our childhood කියලා එහෙම නිකන් අර සිංහල දිහා හදලා මේ අපිට මේ පුරුද්දලා ගන්න බෑ. Right? Simply we cannot fabricate the idea looking at our language. එතකොට we cannot make correct sense out of that. We cannot make correct meaning as we require. We have been learning English since our childhood. එතකොට දැන් අන්න we are learning කියන එක දැම්ම perfect එකට. we ඉන්නකොට අපිට has බෑ have. ආ කියන එක be verb එක has have බලපෑමෙන් තුන්වෙනි රූපෙට ගියා අතීත කෘදාන්තයට. තුන්වෙනි රූපෙන් තිබ්බත් be verb එක මේ be verb එකක් been කියන්නේ. ඒ නිසා ordinary verb එක ing වලට යනවා සියලු කර්තෘකාරක වාක්‍ය වල සිදුවෙන ආකාරය. දැන් we are go කියන්නේ we are going. they are coming. they are coming. be verb එකට පස්සේ යනවා ing. Yeah, come on. Yeah, go. එතකොට මොහොත ප්‍රශ්නයක් ඇහුවා සවිනා. සද්දාලංකර සම්බන්ධ. ඔව් සර්. අර මේ දැන් ගියා මේ දැන් learning English කියලා අපි කියන ඉගෙන ගනින් ඉන්නවා වගේ ඉගෙන ගන්නවා කියන කාරණාත් එක්ක නේද යන්නේ සර්. එතකොට අර එහෙම දැන් අපි ඉගෙන ගන්නවා කියන සවිනාස් we are learning කිව්වහම ඒක පසුබිමත් එක්ක තමයි බලන්න ඕනේ. සමහර විට ඔබ වහන්සේ මේ වෙලාවේ ඒක කරමින් ඉන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්තම් ඒ ඉංග්‍රීසි ඉගෙන ගන්න වැඩේ පටන් අරගෙන තාම ඉවර කරලා නැතුව ඒ කෝස් එකක ඉන්නවා. හැබැයි දැන් ඉගෙන ගන්න මේ මොහොතේ ඉගෙන ගන්නේ නැති කතාවක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒක අපි අර ප්‍රසන්න කාටියෝ සාකච්ඡා කරපු පසුබිම් එක තමයි බලන්න ඕනේ. දැන් මම මේ පොඩි මතක් කිරීමක් විතරයි අර හතම ඔක්කොම එකපාරට පෙන්නන්නේ නැති නිසා. අපට අර ටෙන්ස් ටික සර් අර මේ දැන් අපිට ඒක එතන තමයි අපිට තියෙන ලොකුම අර හිරවිල්ල තියෙන්නේ. එහෙම සමහරවිට ටෙන්සස් කරනවා කියලා සමහර කවිනහසලා ඉගෙනව ටෙන්සස් අපි දන්නවනේ කියලා. නමුත් ඒ ඉගෙනගෙන තියෙන ක්‍රමේ වැරදි. ඒ නිසා තමයි මේකත් මේ ටෙන්ස් එකකුත් මතක් කරගෙන යන්නේ. එතකොට ඒකම කවිනහස අපි අර මම දුන්නානේ සොෆ්ට් කොපි එකක්.
ඒකේ තියෙනවා මේ ඒ ටෙන්සස් වල යෙදෙන ප්‍රායෝගික පැති ටික ඔක්කොම. ඒක පොඩ්ඩක් නිතර අහනකොට අපිට පොඩ මේ පැත්තේ කාලය ඉතුරු කරගන්න පුළුවන් අත්‍යවශ්‍යම ගැටලු. දැන් අපි මේ මම දැන් ඊළඟ දවසේ කතා කරන ටෙන්ස් එක බොහෝ විට අපි ඊළඟට කතා කරන්නේ simple past. ඒක ටිකක් බලලා අපිට වැඩේ පහසුයි. ඒක අර soft copies ටික වහන්සලට ලබා දුන්නේ ටික අහලා and easy way to learn English කියන මේ book එකේ simple past tense එක හොඳට study කරලා මේ ලෙසන් එකටත් ආවහම අපිට ගොඩක් ප්‍රශ්න අවම කරගන්නත් පුළුවන්. ඒ අතර මේ කියනකොට ඊට පස්සේ ප්‍රැක්ටිකලි මතුවෙන ප්‍රශ්න තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ. ඊට පස්සේ සමහරවිට දැන් we are learning English අපි ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. We have been learning English since our childhood. එතකොට ඒ කියන්නේ we started learning English in our childhood and we are still learning. එතකොට එතනදී අපි අවධාරණය කරනවා අපි මේ ක්‍රියාකාරකමේ ඉන්නේ මෙච්චර කාලෙක ඉඳලා තාම ඉන්නවා කියලා. වර්තමානයේ අතීතයේ අතර එතන මිශ්‍රණයක්. දැන් අපි ගත්තොත් අය බස් එකක් එනකම් බලන් ඉන්නවා. එයා බස් එකක් එනකම් බලන් ඉන්නවා. ඒ වගේ අදහසක් අපි කියනවා present continuous වලින්. She is waiting for a bus. She is waiting for a bus. එතකොට දැන් present continuous මේ වෙලාව එයා ක්‍රියාවේ මැද ඉන්නේ. නමුත් අපිට කියන්න ඕන නම් කාලයත් එක්ක අවධාරණය කරලා එයා ඔය බස් එකක් එනකම් බලන් ඉන්නේ විනාඩි 20ක ඉන්න. ඒ කියන්නේ she started waiting for a bus 20 minutes ago and she is still waiting. තාමත් එයා බලාගෙන ඉන්නේ. එතකොට she has been waiting for a bus for 20 minutes. විනාඩි 20ක ඉඳලා එයා බස් එකක් එනකම් බලන් ඉන්නවා. present perfect continuous. එයා බස් එකක් එනකම් බලන් ඉන්නේ විනාඩි 20ක ඉඳලා. So she is waiting කියන්නේ continuous. She has been waiting perfect continuous. She ඉන්නකොට have by has ගත්තා. is කියන එක තුන්වෙනි රූපෙට ගියා. waiting කියන එක කොහොමත් ing මේ දෙකම ing කාල නිසා. දැන් අපි තව උදාහරණ වලට ගත්තොත් the fan is working. අපි මේ tenses දෙකම අරගෙන යන්නේ පොඩක් පහසු කරගන්න. present continuous. The fan is working. fan එක වැඩ කරනවා. එතකොට fan එක වැඩ කරන්නේ උදේ ඉඳන්. මේ ඊයේ ඉඳන්. The fan has been working since yesterday. එතකොට ගියා perfect එක. දැන් අපි ශාලාවේ දොර අරිනකොට fan එක වැඩ. එතකොට අපි කියනවා it has been working since yesterday. මේක වැඩ කරන්නේ ඊයේ ඉඳන්. ඊයේ අර කට්ටිය මේක ඔෆ් කරලා ගිහිල්ලා නැහැ. They haven't turned it off. After finishing their work, they haven't turned it off. It's been working since yesterday. It has been working since yesterday. It started working yesterday and it is still working. Okay, then you go radio kahana අපි කියනවා they are listening to the radio. හොඟ වෙලාවක ඉඳන් නම් අන්න එතකොට they are listening to the radio for a long time කියන්නේ. tense එකට මාරු වෙනවා. perfect එකට. They have been listening to the radio for a long time. ඒ කියන්නේ they started listening to the radio long time ago and they are still listening. They are still listening to it. දැන් මම පොතක් බලනවා. I am reading a book. ඒ කියන්නේ I have started reading. I haven't stopped reading yet. I haven't finished reading yet. I am still in the middle of the action of reading. There we just use the present continuous. But whenever I want to emphasize that I started reading this book 2-3 days ago and I am still reading, I am still in reading. There I need to turn to the present perfect and make the idea. නිකම් පොත බලනවා ඒ කියන්න I am reading. මම මේ දවස් දෙක තුනක ඉඳන් මම මේ පොත කියවන්න කියන්න ඕන නම් අපිට I am reading කියලා ඒකෙන් present continuous වලින් කියන්න බෑ. එතකොට perfect එකට අපි යමු වෙනවා. I have been reading this book for 2-3 days. මම මේ පොත කියවන්නේ දවස් දෙක තුනක ඉඳන්. ඒ වගේම is working. has been working. He is working. He is working at our company. වැඩ කරන්නේ අපේ company. So he has been working at our company for 2 years. Again, he started working at our company 2 years ago and he is still working there. So accordingly, we can understand
ඒ අනුව අපිට තේරුම් ගන්න පුළුවන් the present perfect continuous tense. මේ කතා කරන වර්තමාන කෙරෙමින් පවතින සම්පූර්ණ කෙරෙමින් පවතින කාලය is a mixture of present and past. Is a mixture of present and past. Amalgamation of present and past. ඒකට අතීතය වර්තමානය අතර සමෝදානිතයක් එකතුවක්. Where we emphasize even a time frame. කාල පරාසයක් පවා අවධාරණය කරන අතීතය වර්තමානය අතර සම්මිශ්‍රණයක්. දැන් ඒ වගේ ඒගොල්ලෝ ගෙයක් හදනවා නම් අපි කියනවා they are building a house. ඒ කියන්නේ අපි කියන්නේ ඒගොල්ලෝ ඒ ක්‍රියාවේ මැද ඉන්නවා කියන්නේ. එතකොට දැන් they have been building it for a long time. එතකොට building a house is rather costly today. Building a house is rather costly today. අද ගෙයක් හදන එක ගොඩක් මිල අධිකයි. Because the cost of materials are rocketing. The cost of materials are rocketing. The prices of materials are going up rapidly. එතකොට මේ material වල ගණන් ගෙවල් හදන ද්‍රව්‍ය වල ගණන් ගොඩක් වේගෙන් ඉහළ යනවා. rocketing. rather costly සෑහෙන මිල අධිකයි. ඒ නිසා මේ they have been building it for a long time. ඒගොල්ලෝ ගේ හදලා ඉවර කරනවා තාම හුඟ කාලෙ ඉඳලා තාම හදනවා. The children are playing. ළමයි සෙල්ලම් කර කර ඉන්නවා නම් අපි කියනවා the children are playing. දැන් ඒතර අපිට මේ tenses දෙකම පැහැදිලි කරගන්න පුළුවන්. ළමයි සෙල්ලම් කරන්නේ හුඟ වෙලාවක ඉඳන් නම් they have been playing for a long time. They have been playing for a long time. It means they started playing long time ago. හුඟ වෙලාවකට කලින් ඒගොල්ලෝ සෙල්ලම් කරන්න පටන් ගත්තා and they are still playing. The action of playing is still going on. තාමයි සෙල්ලම් කරන වැඩේ යනවා. right. ඊට පස්සේ අපි තව උදාහරණයකට ගියොත් දැන් ඇය උයනවා නම් අපි කියන්නේ she is cooking. එතකොට දැන් කතා කරනකොට නම් අපි කියන්නේ ඇය උයමින් ඉන්නවා. උය ඉන්නවා. present continuous tense එක සිංහලෙන් කියන්නේ එහෙමයි. ඒ මින් කියන එක පාවිච්චි කරනවා නැත්නම් ය කියන එක පාවිච්චි කරනවා. කතා කරන භාෂාව. ගොඩක් වෙලාවට මම දේවල් ඔය පොතේ පවා අපි අර ඉංග්‍රීසි සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසි වල තියෙන මූලික ගැටලු කොහොම නිරවුල් කරගන්න අවශ්‍ය කරන සොයන්ව තනියම ඉංග්‍රීසි හදා ගන්න ක්‍රමයක් තමයි ඔය an easy way to learn English කියන මේ පැකේජ් එක සම්පූර්ණ වැඩසටහන ඔය රතු පාට ලොකු පොත ඔබ හදලා අතේ තියෙන. ඒකේ කතා කරන භාෂාව පාවිච්චි කරලා තියෙන්නේ කියලා ප්‍රශ්නයක් කරලා තිබුණා. මගෙන් ඇත්තටම මේකේ කතා කරන භාෂාව පාවිච්චි කරේ අපි දැන් ආනන්ද මෛත්‍රී ආමරගේ ඉංග්‍රීසි පොතේ තියෙන ගොඩක් පැහැදිලිවම ව්‍යාකරණානුකූල සිංහලෙන් තමයි සියල්ල තියෙන්නේ. ඔකට එතන උන්වහන්සේගේ ඒ මට්ටමයි එක ඉංග්‍රීසි මට්ටමයි සියල්ල ඒ මට්ටමින් කෙරෙන. දැන් මම පොත ගොඩක් වෙලාවට මම එහෙම මේ ශාස්ත්‍රීයව පැත්ත බැලුවට වැඩිය ඕනෑම කෙනෙක්ට සාමාන්‍යයෙන් මේ කෙනෙක්ට උනත් තේරෙන කතා කරන භාෂාවෙන් මේක වැඩි දෙනෙක්ට මේ සිංහලෙන් පැහැදිලි කරන ටික තේරුම් ගන්න සිංහල කතා කරන භාෂාවට ගියා. ඒකයි එතන ඒ කතා කරන භාෂාව පාවිච්චි කරලා තියෙන්නේ. ගොඩක් දෙනෙක්ට ඒක පහසුවෙන් තේරුම් ගන්න. අනිත් එක සමහර වෙලාවට අපි අර කතා කරන භාෂාවෙන් පොත ලිව්වොත් ඒක ටිකක් අර අපේ ගොඩක් දෙනෙක්ට තියෙනවා නිකන් ඒක නිකන් එපා වෙන ගතියක් එනවා. දැන් ඔව්හු පාඩම් දැන් මම කියනවා they are reading කියන වාක්‍යය. ඔව්හු පාඩම් කරමින් සිටිති. They went abroad. ඔව්හු රට ගියෝය. දැන් ওই වගේ ඒවා තිබ්බනම් සමහර වෙලාවට ඒක ඒ උදාහරණයක් කියන්නේ සිංහල ලියන භාෂාවට අනුව නිවැරදි වුණත් ඒක ටිකක් කෙනෙක්ට ටිකක් මේ මොකද අපේ ලියන භාෂාව නිකන් නුහුරු එකක් වෙලා අපිට. දැන් පත්තර ගත්තත් ප්‍රවෘත්ති කලාව ගත්තත් හැම එකම පරණ නිවැරදි ව්‍යාකරණයට වැඩිය අද නිකන් වෙනස් වාග් විද්‍යාත්මක
කතා කරන ව්‍යාකරණයක් අලුතෙන් ඇවිල්ලා තියෙනවා. ඒක තමයි සාමාන්‍ය ලියන එක බවට ගොඩක් වෙලාවට දැන්පත් වෙලා තින්නේ. අපි සාමාන්‍ය ව්‍යවහාර පත්තර භාෂාව ගත්තත් ඒක අපි සම්ප්‍රදායනුකූලව අපි ව්‍යාකරණ දිහා බැලුවොත් නිවැරදි නොවුණා. ඒකත් අහලා තිබිච්ච අදහසක්. ඒ නිසා ඒකට මම ඒක කිව්වේ. නමුත් ගොඩක් අය පහසුයි මේ සරලව තේරුම් ගන්න. She is cooking a weaving. එයා උය ඉන්නවා. එයා කතා කරන උරියන එයා උයනවා. සිංහලෙන් අතරම වාක්‍ය අධ්‍යය බැලුවොත් අපිට පසුබිම නැතුව ඒක සිම්පල් ප්‍රසන්ට් කන්ටිනියස්ද මොකක්ද කියලා සමහරවිට තේරුම් ගන්න බෑ. මොකද මම ඉංග්‍රීසියෙන් නම් ටග් ගාලා තේරෙනවා දැන් ක්‍රියාවේ මැදද සාමාන්‍යයෙන් කරන දෙයක්ද කියලා. දැන් සාමාන්‍යයෙන් එය දවල්ට උයන්න පටන් ගන්නේ 11ට නම් අපි කියනවා she usually starts cooking around 11 o'clock. She usually starts cooking around 11 o'clock. සාමාන්‍ය උයන්නේ 11ට විතර එයා පටන් ගන්නවා. එතකොට ඒක සිම්පල් ප්‍රසන්ට්. ඒ කියන්නේ හැමදාම සාමාන්‍යයෙන් එයා කරන දේ ඒක. නමුත් එයා දැන් උයනවා නම් she is cooking. හැබැයි සිංහලෙන් කියනකොට ওই දෙකම එයා උයනවා. එයා උයන්නේ. ඔන්න ඔහොම තමයි කියන්නේ. පසුබිම නැතුව සිංහල එක ගත්තොත් මේ කියන විදිහේ ඉංග්‍රීසි වල වගේ අර වෙනස සමහරවිට අඳුරගන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා අර පසුබිම තේරුම් අරන් රටාව ගලපන එක තමයි අපි හරි අදහස සංනිවේදනය කරන්න අනිත් එක්කෙනාට කන්වින්ස් කරන්න වැදගත් වෙන්නේ. She is cooking ඇවියන. කියන්නේ ක්‍රියාවේ වැද. එයා උයන්නේ උදේ ඉඳන් කියලා කියනවා she is been cooking. She is been නැත්නම් she has been cooking since morning. දැන් TV එකේ වැඩ කරනවා නම් the TV is working. කියන්නේ it is on. The TV is on. It's working. බලන්න ඒක හොඟ වෙලාවක ඉඳන් ඔය ඔක වැඩ කරා. It's been working for a long time. It has been working for a long time. So now we are trying to understand these two tenses, the present continuous and the simple present tense comparatively, so that we can understand the difference between these two tenses. එතකොට මේ දෙක දිහා අපිට සංසන්දනාත්මකව බැලුවහම මේ ටෙන්සස් දෙකේ සරල භාවිතය අල්ලගන්න පහසු වෙන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ present perfect continuous tense එක පාවිච්චි කරනවා කියලා මූලික වශයෙන් කියන්නේ අතීතයේ ඉඳලා වර්තමානයේ දක්වා හෝ වර්තමානයේ තෙක් වෙමින් කෙරෙමින් දෙයකට. හැබැයි සමහර වෙලාවට අතීතයේ පටන් ගත්ත ක්‍රියාව වර්තමානයේට සමීප තැනක නතර වෙලා තියෙන්න පුළුවන්. The action which started in the past may have stopped at a particular point which is very close to the present moment. වර්තමානයේට සමීප තැනක නතර වෙලා තියෙන්න පුළුවන්. දැන් කෙරෙන්නේ නැහැ. දැන් අපි කලින් කතා කරා they've been building their house for a long time. ඒ කියන්නේ තාම ගේ භාගය හදලා තියෙනවා. තාම හදනවා. එතන ඒ ක්‍රියාව ඉවර වෙලා නැහැ. සමහර වෙලාවට මේකින් මේ present perfect පාවිච්චි කරනවා අතීතයේ ඉඳලා ක්‍රියාව වෙමින් පැවතිලා වර්තමානයේට සමීප තැනක නතර වෙලා. දැන් වැඩේ යන්නේ නැහැ. අන්න ඒ අවස්ථා දෙක තේරුම් ගන්න වෙන්නේ ප්‍රායෝගිකව ඒ අනිකුත් වටපිට පරිසරය දිහා බලමු. මොකද අපි වාක්‍යයක් සඳහන් කරන්නේ එක්තරා ප්‍රායෝගික වටපිටාවක් පසුබිමක් තුල ඉඳගෙන. ඒක අහසේ වගේ ඉඳන් අපි කතා කරන්නේ. මොකක් හරි බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇතුලේ අපි ඉන්නේ. වටපිටාවක් තියෙනවා. අපිට ඒ වටපිටාවෙන් තමයි අවධාරණය කරන්නේ ක්‍රියාව මේ දැන් නතර වෙලාද තාම යනවද කියන එක. එතන ව්‍යාකරණ උදව් වෙන්නේ නැහැ. උදාහරණයකට ගත්තොත් I am rather stressed. මට සෑහෙන මම මේ පීඩනයක ඉන්නේ. Because I've been attending a lot of backlog of work today. සෑහෙන අතපසු වෙච්ච වැඩ ටිකක් මම මේ අද කර හිටියා. ඒ කියන්නේ මේ දැන් මේ වැඩේ කරන්නේ. දැන් 6ට විතර වැඩ ඉවර වෙලා මම කියනවා අද නම් මට මාර පීඩනයක් තියෙනවා. I'm rather stressed. I'm rather stressed because I've been attending a lot of backlog of work today. ගොඩාක් අතපසු වෙච්ච වැඩ කර හිටියේ මම අද. අර පරණ ලොට් එකක් දාගෙන ඇද හිටිය මට මාර දැන් ඉන්න පීඩනයක් මේ ඒ මහන්සියත් එක්ක. එතකොට දැන් මේ වැඩ ටික කරන එකක් වෙනවා කියන එක මෙතන අදහස් වෙන්නේ නැහැ. ඒක දැන් ඉවර වෙලා දැන් වෙලාව 6ට විතර ඇති. 5 මාට විතර ඉවර වුණා.
නිකන් දාලා අදහසක් විදියට. එහෙම හරියට වෙලාවල් පෙන්වන්න බෑ. ඒක පසුබිමින් තමයි වෙලාව තේරෙන්නේ. දැන් ඒ වගේ අපි තව නිදසුනකට ගියොත් I have been trying to contact you all the morning. දැන් මම I wanted to contact you. මට දැන් වහන්සේව සම්බන්ධ කරගන්න contact කරන්න උවමනා වුණා. I made a few calls. මම call කීපයක් ගත්තා. I made a few calls. I rang you a few times. I rang you a few times. But I couldn't contact you. I couldn't contact you. Either you didn't pick the phone or the line was rather busy. එක්කෝ වහන්සේ ෆෝන් එක ආන්සර් කරේ නැහැ නැත්නම් මම මේ ලයින් එක බිසි වෙලා දිනු මම ගන්න හැම වෙලාවෙම. Anyway I couldn't contact. ඒතකොට මට දැන් වහන්සේ ඉස්සරහට එනවා. දැන් මම මේ කෝල් එකක් අරගෙන කන්ටැක්ට් කරන්න try කරන්නේ නැහැ. නමුත් දැන් මම කියනවා I've been trying to contact you all morning. දීදම try කරානේ මේ වහන්සේ contact කරගෙන. ඒක දැන් contact කරන්න try කරILLක් නැහැ. ඒක නතර වෙලාද? දැන් ඉස්සරහට හම්බ වෙනවනේ. දැන් අන්න ඒ වගේ the activity that I was involved from past might have stopped, may have stopped at a particular point of time, which is very close to the present moment. කොට අර ඒ ඇක්ටිවිටි එක අතීතේ පටන් ගත්ත ක්‍රියාව වෙමින් කෙරෙන් පැවතුණා. නමුත් මේ වර්තමානයේ ගොඩක් කිට්ටු තැනක ඒක නතර වෙනවා. Then I'm really tired. ඇත්තට මට මහන්සි. I've been working all day today. මට දැන් නම් මහන්සි මම මොකද අද දවසේම වැඩ. ඒ කියන්නේ මම දවසේම වැඩ කර කර ඉඳලා තියෙනවා. මේ පැයක් දෙකකට කිට්ටු වෙනකම්ම වගේ. දැන් පැයක් දෙකක් තමයි නතර වෙලා. දැන් තාම මේ තේ එකක් පීලා ටිකක් කොස් එකක් දාලා පොඩක් වාඩි වුණේ කියලා. It's now only I have finished working. දැන් මේව එන මොකක්ද ප්‍රශ්න කරන්න පුළුවන්. දැන් මේ වගේ අපි වෙන උදාහරණයක් ගමු ස්වාමීන් වහන්සේ. දැන් අපි නිකන් කාමරයකට යනකොට when we enter a room or a small a hall, we can see a butt of cigarette with fire. අපිට මේ ගින්දර දාන සිගරට් කොටයක් පේනවා. එතකොට සිගරට් කොට දෙකක් තියෙනවා ගින්දර දානවා. ඒ කියන්නේ පත්තු වී පොඩි දුමක් එනවා. But we find nobody there. කවුරුවත් එතන නැහැ. In the whole room you can see the weird smelling of cigarette smoke. මේ සිගරට් ගඳ කාමරේම තාම තියෙනවා. සිගරට් පිටට දෙකකුත් බිම තියෙනවා. එතකොට දැන් we cannot say that by using present continuous we cannot say somebody is smoking. දැන් එතන continuous පාවිච්චි කරන්න බෑ. ෆිල්ටර් දෙක බිම තියෙන්නේ දුම තියෙනවා. නමුත් මොකෙක්ක බොන එකෙක් නැහැ. එතකොට අපිට කියන්න බෑ present continuous එතන use කරන්න බෑ. එහෙනම් අපිට කියන්න බෑ මොකෙක් හරි මෙතන සිගරට් එකක් ගහගෙන ඉඳලා තියෙනවා. මොකෙක් හරි සිගරට් එකක් බිබී ඉඳලා තියෙනවා. ඔන්න ඔයගේ අදහසක් අපි කියන්නේ. يعني අතීතයේ කලින් පටන් ගත්තේ මේ වර්තමානයේ කිට්ටු තැනක වෙනකම් මේ වැඩේ ගිහිල්ලා තියෙනවා. Excuse me sir. Hey. එතන can't we use had? Somebody had been. එතන බෑසන්න. somebody had been ගත්තාම අපි had been පාවිච්චි කරන්නේ අතීතයේ මේකේ මේ කතා කරන සංසිද්ධියම ගැඹුරු අතීතයට දාන්න. එහෙනම් ඔබ වහන්සේට කියන්න පුළුවන් දැන් ඔබ වහන්සේගේ ජිනිසුල සවන්නහස දැන් අපි කියමු ඔබ වහන්සේ දන්න හිතවතෙක් හරි අත්තම්ම කෙනෙක් හරි ගුරුවරයෙක් හැටියට වැඩ කරා. එතකොට දැන් ඒ අත්තම්මා ගිය මාසේ හරි ගිය අවුරුද්දේ හරි නැති වුණා. එතකොට මේ ඇනිමේෂන් එක ඔෆ් කරන්න ඕන කවුරු හරි ඉරියන්නේ. හරි සර් හරි සෝරි මම අදින් සරුනේ සෝරි හරි හරි. මම සර් දිනනවා ඒකයි සර්. ඒක නිකන් වෙනව ගන්නවා අර කර්සර් එක මෙහෙට එනකොට ඒකයි මම මෙතන මේ ඩිසේබල් කරන්නේ. මේකේ මේ දැන් අපි සොයනහම දැන් අපි එහෙම උදාහරණයක් ගමු.
ඒක පොඩි ඒක ඇතුලේ ඒක අපිට ක්ලියර් කරගන්න වෙන්නේ. ඔබවහන්සේ අහන්නේ past perfect continuous පාවිච්චි කරන්න බැරිද කියලා. present perfect වෙනුවට එතන. දැන් අපි එහෙම ගත්තොත් අපි මෙහෙම උදාහරණයක් ගත්තොත් මේ අපේ අත්තම්ම කෙනෙක් හරි කවුරු හරි හිතන්න එයා ගිය මාසේ නැති වුණා. එයා නැති වෙනකොට නැති වුණේ අවුරුදු අපි කියමු 70 කියලා. එයා 60 වෙනකන් ගුරුවරයෙක් හැටියට වැඩ කරා. 60 හරි 65 වෙනකන් හරි ගුරුවරයෙක් වෙනකන් වැඩ කරා. අවුරුදු 30 විතර පටන් ගත්තා. එයා දැන් අවුරුද්දකට දෙකකට හරි ගිය මාසේ හරි නැති වුණා. නැති වෙනකොට වයස 70. එතකොට එයා අවුරුදු 30 ඉඳලා 65 විතර වෙනකන් ගුරුවරයෙක් හැටියට වැඩ කරා. දැන් අපි එයාගෙන කතා කරනකොට අපි කියනවා my අත්තම්මා my grandma died a few years ago. My grandmother died a few years ago. When dying, she was at the age of 70. When she died, she was 70 years old. එයා නැති වෙනකොට යාට අවුරුදු 70. එතකොට she enrolled in teaching. She started her teaching career at the age of 30 and continued it till 65. 30 පටන් අරන් 65 වෙනකම් මේ අවුරුදු 35ක් ඉගෙනුවා. එතකොට 65 දී තමයි එයා උගන්වන එක නතර කරේ. එයා නැති වෙන්නේ 70. අපි එයාගෙන කතා කරනකොට අපි කියනවා my grandmother had been teaching English for 35 years. My grandmother had been teaching English for 35. අතීතේ පටන් ගත්ත ක්‍රියාවක් කාලයක් වෙමින් පැවතිලා අතීතේම නතර වෙලා තියෙනවා. ඒකට ඒ වගේ දෙයක් තමයි past perfect එකකින් කියන්නේ. present past perfect continuous වලින් කියන්නේ. past perfect එක පාවිච්චි කරන්නේ we use the past perfect tense to say that something happened before another. There are two happenings when using the past perfect. past perfect එක පාවිච්චි කරද්දී අපි කියන්නේ ඒක අතීතයේ සිද්ධියකට පෙර වූ ක්‍රියාවක් ගැන කතා කරන්න කියලා. ක්‍රියා දෙකක් ගැන කතා කරනකොට කලින් වෙච්ච දේ හැඩ් එකකින් කියනවා. දැන් මම කියනවා මම ඊයේ ගෙදර එනකොට ලයිට් ගිහිල්ලා තිබුණා. When I got home yesterday the power had gone off. When I got home yesterday, when I came home yesterday the power had gone off. මම එනකොට ලයිට් ගිහිල්ලා තිබුණා. ඒතර ඊයේ මං ආවේ ඒකත් ඊයේ ලයිට් ගිහලා තිබුණ එකත් ඊයේ අතීතයේ සිද්ධි දෙයක් කතා කරනකොට කලින් වෙච්ච එක past perfect. ඒක නෙමෙයි මේ කියන්නේ past perfect continuous තමයි අර ආච්චික සිද්ධියට කතා කරන්නේ. දැන් මෙතන ස්වාමීන් වහන්සේ මෙතන කතා කරන දේ අපි අතීතේ පටන් අරගෙන නුදුරු අතීතයක පටන් අරන් වර්තමානයේ දක්වා හොතේ. ඒ කියන්නේ වර්තමානයේත් එක තෙක් කිව්වා. දක්වා කියන්නේ දැකලා නතර වෙලා. තෙක් කියන්නේ තාමත් යන. එතකොට එතන වර්තමානයේත් එක ගැට ගැහිච්ච තත්ත්වයක් තියෙනවා. දක්වා හොතේ කියන කතන්දර දෙකේ. එවැනි තැනක ගැඹුරු අතීතයේ had been යෙදෙන්නේ නැහැ. එතන දැන් අපි විතර සිගරට් ෆිල්ටර් දෙක දැන් තියෙනවා දුම දානවා මොකෙක් හරි සිගරට් බොනේ ගෙන්න බා මෙතන මොකෙක් හරි සිගරට් එකක් බිබී ඉඳලා නේ මොකෙක් හරි සිගරට් එකක් ගහන මෙච්චර වෙලා ගඳේ බෑ. Somebody has been smoking here. Somebody has been smoking here. එතකොට කියන්නේ එහෙම. මොකද ෆිල්ටර් දෙකක් තියෙනවා මේක ගැඹුරු අතීතයෙන් somebody had been smoking here කියලා කොහෙත්ම යෙදෙන්නේ නැහැ. මම ඒක අර පසුබිමක් සඳහන් කරලා කියන්නේ මේ ටෙන්ස් එක පැටලෙන්නේ නැති වෙන්නේ. ඒක ජිනසිරි සයින්ස් මොකද තත්ත්වය පැහැදිලිද? Okay, clear. Understand. right. ඒකට ඒ වගේ ගන්නකොට මේ ඕන කතා ඉංග්‍රීසි සම්බන්ධව මෙතන එන ඕන ගැටලුවක් ඕන වෙලාවක ප්‍රශ්න කරන්න පොඩ්ඩක් ලියාගෙන හරි අමතක වෙනවා නම් නැත්නම් ඔබ වහන්සේ දැන් අපි අර ස්ටඩි පැක් එක හදාගෙන යනකොට ඇති වෙන ගැටලු පවසවන්න මේ ඒක අපිට යොමු කරන්න. ඒක ඒ වෙලාවේ ලියන ගමන් සවින්වහන්සේ පොතේම උත්තර ලියන්න එපා වෙන තැනක උත්තර ලියන්න. පොතේ පැන්සලකින් මාක් කරගන්න අහන්න ඕනේ ප්‍රශ්න ටික. දැන් අපි ලබන සතියේ කරමු මේ simple past එක. ඒතර ඒක දැන් ඔබ වහන්සේ කලින් you can go through in advance and you can mark
the patterns. So anything that you find difficult, so that we can discuss and tide over the difficulties that we confront while going through. එතකොට දැන් ඔබ වහන්සේ දැන් simple past එක study කරා. කරලා ඒකේ කරගෙන යන ගමන් මේ ඒක අර අපි කිව්ව විදිහට මේ net එකෙන් මේ බලලා YouTube බලලා කරලා තියෙන ගැටලු පන්සලේ මාක් කරලා අපිට අපිට සාකච්ඡා කරන්න පුළුවන් මේකේ. ඒකට අපි ඒ වගේ රටා හඳුනගෙන එකක් යනවා. භාෂා සංස්කෘතිය ඇතුලේ අපි දැන් ඉන්නේ. දැන් ක්ලාස් යන්නේ නැහැ. ඒවට මට කොහෙත් යන්නේ අපි ගොඩනගාගත්ත ඉංග්‍රීසි භාෂා සංස්කෘතිය තුල නිතරම ඇහැට ඇහෙන පේන විදිහට කාමරේ විසිල් බෝඩ් ටිකක් ගහලා ප්‍රධාන තනි වචන නැති වැදගත් ෆ්‍රේසස් ටිකක් ගහලා කරලා නිතරම ඉංග්‍රීසි දාලා ඒ කියන්නේ ෆෝන් එකේ නම් ගොඩක් වෙලාවට බ්ලූටූත් පාවිච්චි කරලා පොඩි ස්පීකර් සෙට් එකකට දාලා ටිකක් ඇහෙන විදිහට නිතර ඉන්නවා. වෙන වැඩක් කරා තතුපතු ගන්නකොට අරක අස් කරනකොට කාමරේ අස් කරනකොට වෙන පොත් වෙන අධ්‍යයන කරන වෙන අධ්‍යයනයක් කරනකොට කරන එක හරිය නැහැ. අනෙත් පොදු වැඩ කරනකොට එහෙම පසුබිමින් යටිහිතට ඇහෙන්න දාන්න පුළුවන්. ඒ වගේ ඒකත් එක්ක පර්පස්ලි පැය 3ක් අනිවාර්යෙන් ඉන්න එක වැදගත්. ඒක ඔබ වහන්සේ බස් එකේ යනකොට හෑන්ඩ් ෆ්‍රී එකක් ගහගෙන වාහනයක යනකොට වෙන එක විදිහට දැන් ෆෝන් එක තමයි යූස් කරන්නේ. අර අමාරු වචන ටිකක් ෆ්‍රේසස් ටිකක් ටෙන්සස් වල වැදගත් වාක්‍ය ටිකක් ඒ තමන්ට තේරෙන මට්ටමේ ඒවා රෙකෝඩ් කරලා එකතු කරලා එක තැනක ලියාගෙන රෙකෝඩ් කරලා ඒක අහන්න. මොකද ෆෝන් එක ගොඩක් කරාට එළියට යනකොට අතේ තියෙන නිසා. ඒ වගේම දැන් අපි කවුරු හරි අවුවේ ඉඳලා එනවා දාඩිය දාගෙන ඉන්නවා දැන් අවුව හති දදා. මූණත් කළු වෙලා. ඒතකොට අපි කියනවා you look sunburnt. ඔයාගේ මූණත් කළු වෙලා අවුවේ ඉඳලා. Have you been sitting in the sun? එච්චර අවුව හිටියද? දැන් we cannot ask by using the present continuous are you sitting in the sun? By using present continuous we cannot ask are you sitting in the sun because now he is not in the sun. දැන් අවුවේ නෙමෙයි. sun කියන්නේ අවුව. It is sunny today. අද අවුවයි. It's a bit sunny today. අද අවුවයි. They are working in the sun. ඒගොල්ලෝ දැන් වචන පාඩම් කරපු කෙනාට මේ in the sun කිව්වම ඉරේ කියලා ලොකු පටලැවිල්ලක්. අර ඉංග්‍රීසි ආය කතා කරන ඔහු වෙලා නැතුව සිංහල මේ විකාර විදිහට අපි සිංහල දිහා බලලා මේ ටියුෂන් ලෙවල් එකේ මේක දිහා බැලුවොත් මේ ටියුෂන් වලින් කරන්නේ ඉංග්‍රීසි පටලන එක. පටලන කියන්නේ ඒගොල්ලෝ පටලගෙන අනිත් අයට පටලන. ඒ නිසා ටියුෂන් වලින් බැහැර වෙන්න ඕනේ හොඳ ගුරුවරයෙක් හම්බුනොත් ඇරෙන්න. ඉංග්‍රීසි වලට ටියුෂන් යන එක නතර කරන්න ඕනේ. ඒකෙන් තමයි ලොකුම ප්‍රශ්නේ හැදෙන්නේ. මේ දැන් පොඩි ළමයින්ට කවුරු හරි ගෙනල්ලා ඉංග්‍රීසි උගන්වනවා කියලා කරන්නේ මේ වචන ටිකක් පාඩම් කරනවා, අකුරු උගන්වනවා, ඇඩ්ජෙක්ටිව් කරනවා. වෙන විකාරයක්. ඒකෙන් ඇති කරන හානිය කියන්නේ මේ ළමයින්ුත් උනාසක. දැන් ඔය අපේ පොඩි අය නිකන් ඉංග්‍රීසිත් නැචරලි කතා කරනවා අපිටත් වැඩිය හොඳ. ඒ කියන්නේ හරියට පසුබිම ඇති කරාම ඒක වෙනවා. මේ පොඩි අයගේ අන්නේ ඒ තියෙන තත්වයක් විනාශ කරලා තියෙනවා. මේ විකාර ගුරුවරු සෙට් එකක් ඉන්නවා. ඒගොල්ලෝ හිතන්නේ නිපාත උගන්වන්නේ ඉන් කියන්නේ ඇතුලේ උන් කියන්නේ උඩ ලොකු බොරු. ටෙන්සස් ටිකක් අරගෙන එහෙම මේ හිනා විකෘතියක් හදන. ඒ නිසා මේ පන්ති වලින් බැහැර වීම ලොකු ආශිර්වාදයක් මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න නම්. මොකද මෙතෙක් කල් ගියේ කිසිම පන්තියකින් කියන්නේ තියෙනවා ගොඩක් හොඳ ගුරුවරු ඉන්නවා. ඒ බොහොම අතලොස්සයි. ඒ ටික ඇරෙන්න මේ බහුතරයක් කරන්නේ විකාරයක්, මාෆියාවක්, බිස්නස් එකක්. නිකම් මේ කාගේ හරි මුදල් කරා ගන්න වැඩක්. මේකෙන් අපි බේරෙන්නත් ඕන. අපි දන්න කියන අය බේර ගන්නත් ඕන. මේ සමාජයට ගෙනියන්නත් ඕනේ මේ මතය. your hands are කවදන් මම කාර් එක මොකක් හරි කර හිටියේ. මේ වෙලාවේ දෙවෙනි කොටස පටන් ගන්නත් උනේ 6යි. මේ කාර් එක මම නිකන් මොකක් හරි වැඩක් එන්ජින් එකේ වැඩක් සුද්ධ කර හිටියා. දැන් මජන් පිටින් මේ පොඩක් වාඩි වෙලා ඉන්න. වැඩේ ඉවරයි. කවුරු හරි ඕක දකින්න. your hands are covered with burnt oil grease and all. මොකද මේ මජන් ගාගෙන have you been repairing the car? මෙච්චර කාර් එක හැදුවා. කියලා අර වල් ලයින් උඩ කෙනෙක් අහන්නේ. දැන් මම දැන් කාර් එක හදන්නේ නමුත් අතේ පාය මජන් ග්‍රීස් තියෙනකොට
කෙනෙක් අහනවා your hands are covered with burnt oil grease and all have you been repairing the car අර අතේ පයේ තියෙන මජන් දිහා බලලා අහන්න මොකද මෙච්චරලා මේ කාර් එක හදාද්දි තිබි කෙනෙක් වැඩක් කර කර හිටි කියලා දැන් මේ වැඩේ යන්නේ නැහැ ඒතර මේ present perfect continuous tense එක ඔන්න ඔය අවස්ථා දෙක අඳුන ගන්න හැබැයි ඕක තීරණය වෙන්නේ ව්‍යාකරණ වල පොතෙන් පතෙන් නෙමෙයි ඒක ඒ අනිකුත් පසුබිම ඇතුලේ තමයි අපිට තේරුම් ගන්න වෙන්නේ මේ ක්‍රියාව තාම යනවද වර්තමානයේට සමීප තැනක නතර වෙලාද කියලා. දැන් ස්වාමීන් වහන්සේ උදාහරණයකට ගත්තාම දැන් මේ අපි මේ පැත්තට වහින්නේ නැහැ. නමුත් එළියට ගියාම වතුර හැමතැනම ගස් කොළන් වැහලා තියෙනවා. ඒතර මම කියනවා oh it has been raining. මෙච්චර වෙලා වැහලා නේ. It has been raining. මෙච්චරලා වැහලා. මම මේ ගිය ඇතුළට දැක්කේ නෑ. It has been raining. දැන් වහින්නේ නැහැ. It has been raining. මෙච්චරලා වැහලා. එතන වැස්ස නතර වෙලා ඒ තව තැනක මම කියනවා it has see what a nuisance මොන කචල් එකක්ද it's been raining since morning day ඉඳන් මේ වහින් it's been raining since morning day ඉඳන් වහින් එතන තාම වහින් it has been raining කියන එකම ටෙන්ස් එක ඒ නිසා මේ ව්‍යාකරණ වලින් විතරක් නිකන් රටාවකින් අපිට භාෂාවේ ප්‍රායෝගික නිර්වුල් නිවැරදි භාවිතය අල්ලන්න බෑ. විතරම වාක්‍ය දෙක තුනක් එක වටේ දිහා බලලා තමයි හරි අදහස අපිට ගන්න පුළුවන්. අපි දැන් තව උදාහරණ වලට ගියොත් I have been මම මෙච්චර ලවා හෙව්වොත්. දැන් මම හොයනවා නම් තාම හොයනවා නම් යතුරක් ඉල්ල ගන්න නිමල් හොයනවා නම් මම කියනවා I am looking for නිමල්. I am looking for නිමල්. Have you seen him? තාම හොයනවා. දැන් මම ඔබ වහන්සේ හුව මට ඉස්සරහට හම්බ වෙනකොට මම කියනවා oh I've been looking for you where have you been මෙච්චරලා ආවද කොහෙද මෙච්චරලා හිටියේ ඒක දැන් හොයන්නේ නැහැ I have been looking for you මෙච්චර වෙලා කතන්දරේ එන්නේ වචනයක් දාලා නෙමෙයි මෙච්චරලා අච්චර වෙලා කියන එක ඉන්නේ රටාවේ වචන වලින් දාන්න ගියොත් වැඩි වර්ධි සෝපාව ගේන්න වෙනවා කවිච්චියේ දැන් මොනවද කරන්න කියලා අහනවනම් මොකද්ද කර කර ඉන්නේ වටාවේ මෙච්චර වෙලා මොනවද කර කර හිටියේ කියලා අහනනම් what have you been doing දැන් කවුරු හරි මොන හරි සාකච්ඡා කර කර ඉන්න. ඒතර මං අහන මොනවද ඔයගොල්ලෝ සාකච්ඡා කරන්නේ? What are you discussing? Present continuous. What are you discussing? If I can see that some people are involved in talking something, I would ask, what are you discussing? මං එනකොටම සාකච්ඡාව නතර කරා නම් මං අහනවා what are you discussing කියලා අහන්නේ. Tell me what have you been discussing? What have මෙච්චර මොනක් කතා කරේ හිටියේ? දැන් ඒ වගේ අදහසට පසුබිමට ගැලපෙන විදිහටයි අපි රටාව හඳුනගන්නේ. පොතෙන් රටාව අල්ලගෙන ඒක බලෙන් රිංගවන්න බෑ. ඒ නිසා හුදකලාව ව්‍යාකරණ ඉගෙන ගන්න එක ලොකු අවුලක්. දැන් අපි තව උදාහරණ කීපයකට ගියොත් මේ වගේ වාක්‍ය ආරම්භ කරනවා අපිට පර්ෆෙක්ට් එක කන්ටිනියුස් වලට කන්ටිනියුස් එක පර්ෆෙක්ට් එකකට දාන්න. අපි කලින් පර්ෆෙක්ට් කලින් එක පොඩ්ඩක් දාන්න ඒ ඇහුන්නේ සර් කලින් එක දාන්න ෆොටෝ එක ගහගන්න ඕනේ සර් alright හරි සර් හරි මේකේ රෙකෝඩින් එකත් එවන්න අර මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් තමයි රෙකෝඩින් එක දාගන්න බැරි වෙන්නේ නැත්නම් ගොඩක් වෙලා try කරනවා ඒක යවන්න මොකද මේ අපි Zoom එක මම වෙන පැත්තකින් සම්බන්ධ වෙන්නේ මම වෙන පැත්තක ඕකේ මිස්කමියුනිකේෂන් එක මගේ අතින් වුණාම ඒක රෙකෝඩින් එක මගේ අර දැන් නම් රෙකෝඩින් එක අද දාලා තියෙන මේ මගේ කම්පියුටරේට මේක එවන්න පුළුවන්. We've been living at පළවත්ත දැන් අපි continuous වලින් මේකට යනවා මේකෙන් continuous. ඒතකොට මේ දෙක අල්ලගන්න. We've been living at පළවත්ත for 10 years. පළවත්තේ අපි ජීවත් වෙන්නේ අවුරුදු 10කින්. ඒ කියන්නේ we started living there 10 years ago and we are still living. එතකොට දැන් අපි පළවත්තේ නිකන් ටෙම්පරරි නතර වෙලා ඉන්නවනම් present continuous. We are staying at පළවත්ත. We are boarded there. We are staying at පළවත්ත. We are boarded there. We've been waiting for an hour. අපි පැයක ඉඳන් මේ බලන් කවුරු හරි එනකන් මොකක් හරි වෙනකන්. We have been waiting for an hour.
We are waiting now, balang. We've been waiting for an hour. The TV has been working since morning. The phone has been ringing for a long time. Phone එක වදින්න හුඟ වෙලාවක ඉඳලා. I've been looking for you since morning. මම උගාවන උදේ ඉඳන්. We've been writing to each other for years. අවුරුදු ගානක ඉඳන් අපි එකිනෙකාට ලියන්නේ. දැන් මේවා කන්ටිනියස් වලට දාන්න පුළුවන් අර කාලය අයින් කරලා for since දාලා අන්න එතකොට මෙතන ස්වාමීන් වහන්සේ we have to use either for or since when connecting the time frame. කාලය ගැට ගහද්දී අපිට for හරි since හරි පාවිච්චි කරන්න වෙනවා. For exact period of time we use for 10 years. හරියටම අවුරුදු 10ක් ගත්ත for දැන්. We have been waiting for an hour. හරියටම පැයක් ගත්ත for දැන්. But when mentioning beginning of a period, of course, we need to use since. කාලයක ආරම්භයක් විතරක් දක්වනවා. රවුන්ඩ් කරලා කාලේ මෙච්චරයි කියලා පෙන්නන්න නැත්නම් since එකේ දෙන්න. The TV has been working since morning. උදේ ඉඳන්. උදේ 8ද 5ද ඉඳන්ද කියලා දන්නේ නැහැ. The phone has been ringing for a long time. Long time කියන එක period එකක් නෙමෙයි. අන්න ඒකේ විතරයි exception එක නීතිය පට. මේ ආරම්භයක් නෙමෙයි නීතිය කැඩෙන තැන long time කියන එක විතරයි. Since morning මෙහෙම ගන්න. දැන් අපි ගෙයි තීන්ත ගන්නේ සතියක ඉඳන් නම් අපි කියනවා we've been painting the house for a week. We have been painting the house for a week. We've been painting the house for a week. දැන් ගිය සතියේ ඉඳන් නම් we've been painting the house since last week. ගිය සතියේ සමුදා අඟහරුවාදා හත දවස් 7ම කවරනවද කියන එක එතන නිශ්චිත නැහැ. කාලයක ආරම්භයක් විතර. We have been painting the house since last week. ගිය සතියේ ඉඳන්. ඒතකොට since last week. හරියටම සතියක ඉඳන්. When mentioning the period, exactly we do have to use for. So we've been painting the house for a week. Then අපි දැන් ඉන්නේ 2003. අපි දැන් ඉංග්‍රීසි ඉගෙන ගන්න 2020 ඉඳන්. We've been learning English since 2020. එහෙම නැතුව අවුරුදු 3ක ඉඳන් නම් we've been learning English for 3 years. අන්න ඒ වගේ for එකයි since එකයි මේකේ භාවිත වෙනවා කාලය සම්බන්ධ කරන්නේ. ඒකේ දෙන්නේ ඒ ආකාරයෙන්. Nimal has been working in Japan since 2002. Someone has been looking for a job for more than 3 months. I have been learning Chinese since December. They've been painting the house since last week. I've been reading this book for 2 days. The mayor continues over the Anapula. Nimal is working in Japan. Someone is looking for a job. I am learning Chinese. They are painting the house. I am reading a book. දැන් ඒ වගේ ඒකෙන් මේකෙන් ඒකට දාදා බලනකොටත් අපිට මේවා අතර වෙනස්කම් අඳුන ගන්න පුළුවන්. අපි මේ ටෙන්සස් දෙකේ වෙනස කතා කරොත් present perfect එකයි මේකයි. perfect එකෙන් අවධාරණය කරන්නේ ඉවර වෙච්ච ක්‍රියාවක ප්‍රතිඵලය. perfect continuous වලින් අවධාරණය කරන්නේ අපි involve වෙලා ඉන්න activity එක. They have painted the classroom. කියන්නේ දැන් the classroom looks very new. තීන්ත ගාන ඉවරයි අපිට පේනවා ලස්සනට තියෙනවා ප්‍රතිඵලය දිහා බලන් ලස්සනට තියෙන ක්ලාස් එක දිහා බලන් අපි කියනවා they have painted the classroom. දැන් perfect එක කියන්නේ බලන්න මේ අකුණ්ඩ මේක තීන්ත ගන්න දීලා තාමත් මේක ඇද ඇද ඉන්නවනේ. අන්න activity එක අවධාරණය කරනවා. They have been painting the classroom since last week. මෙයාලා මේ තීන්ත ගන්න ගිය සතියේ ඉඳන් පන්ති කාමරේ. තාම මේක ඇද ඇදි. එතන අවධාරණය කරන්නේ activity. ක්‍රියාකාරක. නියුක්ත වෙලා ඉන්න ක්‍රියාව අතීතේ ඉන්න. perfect එකෙන් අවධාරණය කරන්නේ ප්‍රතිඵලය. මේ දෙක අතර වෙනස ඔය විදිහට තේරුම් ගන්න ඕනේ. He's been smoking for a long time. Again, he started smoking long time ago and he is still smoking. Now you can see somebody is involved in sort of activity from past up to now. So whenever we want to emphasize that somebody is involved in an activity from past up to now, there we do have to use or we need to turn to using the present perfect continuous. The children have been playing since morning. They have been building the house since last week. She's been doing the housework.
since afternoon. The children have been watching TV for a long time. මේ වගේ අපිට ගොඩක් අපිට උදාහරණ වලට යන්න පුළුවන්. අපි අනිත් එකට ගියොත් ඒක මොනවාරි අහන්න තියෙනවා ස්වාමීන් වහන්සේ? සර් ඒ දැන් ඒකේ නිමා සර් ඇහෙනවා ස්වාමීන්. දැන් ඒකේ අර මේ කාලයක් තිස්සේ කෙරෙමින් පවතින දෙයක් මේ මොහොතේ කෙරගෙන ඒ වගේ අදහසකුත් කියවෙනවනේ නේද සර්? එහෙම. ඒක තමයි ප්‍රධාන එක ඒක. ඒක ඊට පස්සේ මේ කාලයක් තිස්සේ පවත්වාගෙන ඇවිල්ලා මේ ආසන්න මොහොතේ ඉවර වෙච්ච වගේ අදහසකුත් කියවෙනවද ඒක? එහෙම ඒකුත් තියෙනවා. තියෙනවනේ. දැන් ඒක වහන්සේ අවස්ථා දෙකම තියෙනවනේ. ඉස්කෝලේ උගන්වන එකෙන් දැන් අයින් වුණොත් ළඟදී කියන්න පුළුවන් මේ මාසයක් දෙකක් වෙනවොත් වහන්සේ කියන්න පුළුවන් මේ I have been teaching in the school. දැන් අයින් වෙලා මාසයක් දෙකක් වෙනවනේ උතර. ඒ වගේ එහෙම අවස්ථා වලට ඒක ඒ කියන්නේ මේ වැඩි කාලයක් නෑ මම ඔය උගන්වන එකේ අයින් වෙලා කියලා කියන්න ගත්තොත්. එහෙම කියන්න පුළුවන්. සර් පර්ෆෙක්ට් එකෙන් එතන අවධාරණය කරන්නේ ක්‍රියාකාරකමනේ. ඒ ඊට පස්සේ අනිත් එකෙන් මොකද සර් අතීතයේ සිට මේ කියන අනිත් කව ප්‍රතිඵලයෙන් මොකද සර් ගන්න අපි present continuous tense එකයි කියන්නේ අතීතයේ ඉඳලා ක්‍රියාකාරකමක් අවධාරණය කරන එක present perfect continuous. present perfect එකෙන් අපි ගිය සතිය කරපු එකකින් කතා කරපු විදිහට අවධාරණය කරන්නේ result එක ප්‍රතිඵලය. ක්‍රියාව ඉවරයි ඒකේ ප්‍රතිඵලය. දැන් කවුරු හරි මේ සිගරට් පැකට් එකම බීලා somebody has been smoked all the cigarettes. somebody has smoked all the cigarettes. ඔක්කොම සිගරට් එක බීලා. ඒතර සිගරට් නෑ කියලා ඒ රිසල්ට් එකක් කියන්නේ. දැන් අපි කියනවා නම් ස්මෝක් කරන්නේ පොඩි කාලෙක ඉඳලා he's been smoking for a long time. ඒකට perfect එක ඇක්ටිවිටි එක අවධාරණය කරනවා. මේකේ සයින්ස් පොතේ තියෙන 4යි 5යි යුනිට් දෙක හොඳට බැලුවා නම් මේක ඉතුරු ටික ක්ලියර් වෙනවා. මීට වඩා ගොඩාක් උදාහරණ විස්තර එකෙත් තියෙනවා. මේ විස්තරේ හා සර් හා 4 5 නේ සර්. සයින්ස් 4 සහ 5 නේද සර්? එහෙමයි කරන්න කියන්නේ. යුනිට් දැන් මේ පැහැදිලි කරේ 4 5. අද කරපු ටෙන්ස් එක නම් 5 වෙනි එක present perfect continuous යුනිට් 5. නමුත් මේක perfect එකත් බලලා ඉනවනම් ලේසි. ඒක 4 වෙනි එක. present continuous එක බලනවා නම් දෙවෙනි යුනිට් එක. අපි අනිත් එකට යමු නේද? ඉතුරු කොටස. ආ සර් හරි. දැන් ධම්මපදයේ ගාථාවක් අපි ගත්තොත් එතන අපිට තියෙන vocabulary එක improve කරගන්න දීගා ජාග රතෝ රත්ති දීගං සන්තස්ස යෝජනං දීගෝ බාලාණං සංසාරෝ සද්ධම්මං අවිජානතු. එතකොට දීගා ජාග රතෝ රත්ති the night is felt rather long to the person who is sleepless. If somebody breaks midnight oil, කවුරු හරි රැතෙල් පුච්චනවා. Or if somebody breaks rest, යමෙක් නිදිවරනවා නම් he feels the night to be rather long. ඔහුට දැනෙනවා රාත්‍රිය දිගයි කියලා. දීගං සන්තස්ස යෝජන. For a weary traveler, a traveler who's been traveling quite long, rather long, may feel even 1 kilometer very tiresome. එතකොට නිදි මරණ කෙනාට රාත්‍රිය දිගයි මහන්සි වෙච්ච මගියට යොදුන දිගයි. If you are tired, if you are really tired, if you are rather tired, even walking for a 1 mile, even walking for a single kilometer
may be rather tedious, may be rather tiresome for you. Digo balana sansara. Accordingly, likewise, for a fool, a person who is really ignorant, the circle of lives may be rather long. Modayata sansare digai. Saddambang avijanato. The foolish person who is not aware of the teaching of the Buddha, who is not aware of Dhamma. The round of rebecoming, the circle of rebecoming would be rather long for the fool. So if we are not aware of Dhamma, if you don't know the analysis of life in accordance with the teaching of the Buddha, and we do not perform wholesome, accordingly we do not perform wholesome things, the cycle of the life cycle, or the round of rebecoming, Bhavachakra, will be rather long. Long is the night, one who is wakeful, sleepless. Long is one yojana, or one mile. Yojana කියන මම හිතේ යොදුන කියන එක 70ක් මේ කියලා මම ගත්තට ඒක ගැන පොඩි ප්‍රශ්න තියෙනවා. යොදුන කියන එක 70කට වැඩිද නැද්ද කියන එක. මොකද අපි දල වශයෙන් 70 මේ ගත්තා නම් මම හිතන්නේ ඒක ප්‍රශ්නයක් නෑ කියලා. Long is the night. Long is the night to one who is wakeful, sleepless. ඒකට මේ sleep කියන වචනේ ගත්තාම දැන් කවුරු හරි ඇඳේ නිදි නම් he is sleeping in the bed කියන්නේ. He is sleeping in the bed කියලා කියන්නේ. ද දාන්නේ එතන bed එකට. ඒ වගේම sleeping කියලා ing දාලා කියන්නේ දැන් මොකද නිදිනවා කියන එක ඇඳ අල්ලන් කොට්ටේ අල්ලගෙන කරන එක නෙවෙයි. අපි කියන්නේ he is asleep in bed. He is asleep in bed. Sleep කියන එක ඉස්සරහට ඒ ආවම noun එක හැදෙනවා. He ඔහු is ඉන්නවා asleep නින්දේ in bed ඇඳේ. යම්කිසි කියන්නේ ඇඳ මේසේ පන්සල පල්ලිය ඉස්කෝලේ ඒවා පොදු අරමුණු තියෙන තැන් පොදු අරමුණින් යූස් කරනකොට ආටිකල් දෙන්නේ නැහැ. There are certain nouns, they have their common objectives. When using or visiting those places with their primary objectives, we don't generally use articles. Sir, Amen. සමාවෙන්න. Amen. Sir, මේ ඔය වාක්‍ය ඛණ්ඩයේ sir who කියන එකේ දෙන්න කුමන අර්ථයකින්ද sir? මේක who තියනවා. who is who එකේ දෙන්නේ කෙනා කියන අර්ථය. Who is tired? මහන්සි කෙනා. දැන් ස්වාමීන් වහන්සේ ඒ who කියන එකේ තේරුම් දෙකක් තියෙනවා. මම අර workshop එකේදී කතා කරා. දැන් අපි what කෙනෙක්ගෙන් ඇහුවාම what කියන එකේ තේරුම එලිම කියන what කියන්නේ මොකක්ද? ඒක වැරදි. who කියන්නේ කවුද? එහෙම කියන වැරදි. which කියන්නේ කොයිකද? වැරදි. when කියන්නේ කවද්ද? ඒ වගේ ප්‍රශ්නවාචී පද වල අර්ථය විතරක් දෙනවා. where කියන්නේ කොහෙද? තේරුම ඇහුවාම where කියන්නේ කොහෙද? වැරදි. ඒවා relative pronoun හැටියට use කරනකොට where කියන්නේ තැන, who කියන්නේ කෙනා, when කියන්නේ අවස්ථාව වේලාව, which කියන්නේ දේ සතා. ඒ වගේ අර්ථ තියෙනවා. who කියන්නේ කෙනා. Mr. Pereira, who taught us maths, passed away last week. අපිට ගණන් උගන්වපු පෙරේරා. ඉහදී නැතිව. එතකොට අපිට විද්‍යාව උගන්වන ගුරුවරිය හරිම කාරුණිකයි. The teacher who teaches us science is really very kind.
The teacher, oh Mrs. Gamage, who teaches us science, is very kind. අපිට විද්‍යාව උගන්වන ගමගේ මහත්මිය කොහොම කාවද? එතකොට එතන ප්‍රශ්න අහන්න යූස් කරන්නේ අහු කියන එක. ඒ වගේ මෙතන long is the journey. Long is the journey. ගමන දුරයි. One long is the journey to the traveler. Long is the journey to the traveler. සංචාරකයාට ගමන දුරයි. මොන සංචාරකයාද? Who is tired? වෙහෙසකර සංචාරකයාට යොදුන දුරයි. එතකොට එතන හොඳයි සර් තේරුණා බොහොම. who කියන්නේ කවුද කියන එක. right. ඊළඟ එක. ඒකට සාමාන්‍යයෙන් මගේ පොතේ conjunction වල දෙවනි කොටස relative pronoun කියන lesson එක බලන්න. ඒ සියලු ප්‍රශ්න ඒකේ තියෙනවා. හොඳයි සර් බොහොම ස්තුතියි. ඊට පස්සේ අර ස්ටඩි පැක් ලැබිච්ච නැති අය මට පුද්ගලිකව කතා කරන්න ඒක ලබා ගන්න ක්‍රමයක් මේ කතා කරගන්න පුළුවන් ඒගොල්ලෝ ස්වාමීන් වහන්සේලාට විතරයි. එතකොට චරංචේ නාදි ගච්ඡේය සේයං සදිස මත්තනෝ ඒකචරියන් දල්හංකෛරා නත්ති බාලේ සහායක. චරංචේ නාදි ගච්ඡේය. If you don't if you don't have a good friend, if you don't have a real companion, if you don't have a good person to associate, to keep company with, a person sometimes if you don't have a person who is saying better than you, greater than you, or sadisamatta, similar to you, equal to you, if you don't have such companion, if you don't have such an individual to associate, to keep company with, better to live alone. Ekacharyan dalhankaira. Natti bale sahayata, without associating a person who always compels us to the wrong, the unwholesome. එතකොට දැන් තමන්ට සදිසමාන සමාන හෝ සෙය්‍යමාන උතුම් ශ්‍රේෂ්ඨ කෙනෙක් නැත්තම් ආශ්‍රය කරන්න. තමන්ව වැරදි වැඩවලට අකුසල් වලට පල්ලෙහාට දාන කෙනෙක් ඇසුරු කරනවට වැඩිය තනියෙන් ඉන්න එක හොඳයි. එතකොට if a person seeking a companion cannot find one who is better than or equal to him, let him resolutely go on alone. There can be no companionship with a fool. Because we have to purposely develop some sort of positive, healthy vibe around us. අපි වට ඇසුරු කරන අයගෙන් හොඳ වටපිටාවක් තියාගන්න ඕනේ. නිතරම අපි ඇසුරු කරන්න සවුත්තු 7-6 දෙනෙක් අපි ඇසුරු කරන 6 දෙනාව අපිට අපේ ජීවිතේට බලපාන. එහෙනම් අපි අවුල් කට්ටියක් ආශ්‍රය කරොත් ඒ qualities අනිවාර්යයෙන්ම අපිට ඒවා එනවා. අපිට අනිවාර්යයෙන්ම මේ දේවල් ඒ නිසා ඒකෙන් අයින් වෙන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් දැන් අපි කියන්නේ අපි ආශ්‍රය කරන කීප දෙනෙක් ඉන්නවනේ ඒගොල්ලෝම අපේ ජීවිතයට බලපාන. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ මොන විදියකින් හරි අර ඒ අපි ආශ්‍රය කරන 6 දෙනා හොඳ විෂයන් 6ක දිනුණු මිනිස්සු වෙන්න ඕනේ. එතකොට අපිට නිතරම මේ හොඳ කියන්නේ we can have some sort of positive vibe, positive kind of impact. හොඳ මේ උත්තේජක තත්ත්වයක් වෙයි. අර නිතර ළඟින් ආශ්‍රය කරන සෙට් එක අවුල් නම් අනිවාර්යෙන් එයාගේ චරිතයට ඒක බලපානවා ඍණාත්මක විදියට. ඒකයි බුදුහාමුදුරු මේක කියන්නේ අද පොසිටිව් තින්කින් ගණන කොටත් ඔක අවධාරණය කරන කාරණයක්. චරංචේ නාදි ගච්ඡේය සෙය්‍යං සදිසමත්ත. චරංචේ නාදි ගච්ඡේය. We have හැසිරෙන්න චරංචේ හැසිරෙන්න. ඒ කියන්නේ we have to associate. We have to keep company with that. We have to keep company with. We have to associate.
individuals who are greater than us, who at least equal to us in education and qualities, virtues. Otherwise, better to leave alone. Ekachariyan dallan kaida. Natti bali sahayata. We do have to avoid keeping company with the fool, because the fool or the idiot or the stupid person is one who pushes us into the wrong, who pushes us into sort of unwholesome kind of activities. What are then make Mangala Sutra තියෙනවා. ඒක ඊට වැඩි ඇඩ්වාන්ස් විදියට මංගල සූත්‍රයේ තියෙනවා. අසේවනාච බාලාන පණ්ඩිතානන්ද සේවන. අසේවනාච බාලාන. තමන්ගේ මනසේ ගොඩනගෙන පහත් ලෝකයේ ලෞකිකත්වයේ ගොඩනගෙන ධර්ම ඇසුරු කරන එකෙන් බැහැර වෙන්න. දාර්ශනිකාර්ථය. ප්‍රාථමික කියන්නේ සරල සම්මතාර්ථය ඒ සාමාන්‍යයෙන් මේ හොඳ පොසිටිව් වයිබ් එකක් හදාගන්න කියන්නේ. එතන බුදුහාමුදුරන්ගේ දේශනාව සම්මුති පරමාර්ථ දෙකම සම්මිශ්‍රිත ඊටාම දියුණු තැනක් මංගල සූත්‍රය. රසේවනාච බාලාන. එතන මොඩේ ආශ්‍රය කරන්න එපා කියන එක ටිකක් ඇඩ්වාන්ස් කතාවක්. එතන ඒක එතන තියෙන. දැන් තමන්ගේම මනසේ තමන්ව පල්ලෙහාට හෙලන ඍණාත්මක චිත්ත වේග අධෛර්ය කරන්නේ. පණ්ඩිතානන්ති සේවනා දිනු කරගත්තු තමන්ගේම හදවතේ ධර්මයේ අසුර කරා. මොකද දැන් අපිට ස්වාමීන් වහන්සේ නමකට කියන්න බෑ සාමාන්‍ය ගිහි කෙනෙක් ස්වාමීන් වහන්සේ නමක් ළඟට උපදේශයක් ගන්න එනකොට මේ තවුසේ මොඩේක් මට අසේවනාච බාලාණන් කියලා දින්නේ මේ මට බෑ මොකද ආශ්‍රය කරා. ඒ වචන තේරුම අර්ථය ගත්තොත් ඒ වගේ වෙන විකෘතියක් හැදෙනවා. පණ්ඩිතානන්ද සේවනා කියලා ගත්තොත් මොඩෙක් આવුත් එයාව රිජෙක්ට් කරනවා. මට පණ්ඩිතයෝ ආශ්‍රය කරන්න කියලා තියෙනවා ලංකලේ එපා. පණ්ඩිතයෝ ආශ්‍රය කරන්න කියලා කියනවා. එතකොට පණ්ඩිතයාට මොඩයන් ආශ්‍රය කරන්න. මොඩයට පණ්ඩිතයන් ආශ්‍රය කරන එකත් බැහැර වෙනවා. අපි වචන තේරුමේ හිරවුනොත් ඒ එතන පෙන්නන්නේ. ඊට වැඩි බුදුහාමුදුරු කියන්නේ මේ සදාචාර කතා කරන එක සොක්‍රටිස් කොන්ෆියුසියස් නෙමෙයි බුදුහාමුදුරු කියන්නේ මේ පරමාර්ථ දිනු ධර්ම යථාර්ථය ඇතුලේ මතු කරන කෙනෙක් නිසා. මෙතන ගන්නේ අර අපේ පොසිටිව් වයිබ් එකක් ගැන. ජීවත් වෙනකොට අපි මේ අපේ සෙටින් එක පුළුවන් තරම් කල්යාණ මිත්‍ර ඇසුර තමයි මෙතන කතා කරන්නේ. අතන ස්පිරිචුවල් එක්සර්සයිස් එකක්. නමුත් අතන අපිට අර අර්ථයෙන් මේ අර්ථේ සරලව වචනාර්ථයෙන් ගන්නත් පුළුවන්. එහෙම ගත්තොත් අර තාර්කානුකූල කතා කරන කෙනෙක් බුද්ධ භාෂිතයක් වැරදි විදියට අරගන්න පුළුවන් තර්ක එක්ක. උත්තාමත්ති ධනම්මත්ති ඉතිබාලෝ විහඤ්ඤති අත්තාහි අත්තනෝ නති කුතෝ පුත්තා කුතෝ දන. Actually very stupid or foolish parents think that I have sons, I have daughters, and I am strong. But we have to admit that even our own physics cannot be maintained the way we want. Then how can we think that we have the assistance of another? අපිට අපේම භෞතිකයක් අපිට මෙතන අත්ත කියලා කියන්නේ ඒතර දල වශයෙන් තමන්ගේ භෞතික මානසික ජීවිතේ. ඒකට ආත්මීය තත්ත්වයේ සම්මතාර්ථයෙන් ලයිෆ් එක අත්ත. උත්තාමත්ති ධනම්මත්ති ඉතිබාලෝ විහඤ්ඤති. A foolish person think I have good friends, I have a good teacher, I have very good children, I have good daughters, I have good sons. That is the way of thinking of a fool.
අර්ථාහි අර්ථ නොවනවා. When it comes to spiritual development, of course, nobody can help us. Even Buddha cannot help us because Akkataro Tathagata, even Buddha can only guide us. He cannot make us step on the path. අපිට බුදුහාමුදුරන්ට පාරේ ඇවිද්දවන්න මාර්ගයේ මුක්ති මාර්ගයේ ඇවිද්දවන්න බෑ. අක්කාතාරෝ තථාගතා, he can direct, he can facilitate. Buddha can facilitate us. He can direct us, he can guide us, he can instruct us, he can communicate. But even Buddha cannot make one step on the path. මාර්ගයේ ගමන් කරවන්න බෑ. පුතෝ පුත්තා පුතෝ දනයි. එතකොට දැන් ඒ නිසා අපිට මේ I have a lot of money, I have a lot of wealth, I have good siblings. That is if somebody thinks and if somebody thinks accordingly and do not get involved, practicing the path, that is the way of thinking of a fool. අරවය තියනවා කියලා වස්තුව ධනෙ දරු ඉන්නවා කියලා අධ්‍යාත්මික මග ගමන් කරන්නේ නැත්නම් ඒක මෝඩයෙක්ගේ හිතන ක්‍රමයක්. මොකද අපිට කවුරුවත් අධ්‍යාත්මික මාර්ගයේදී කාටවත් එහෙම ගල් වෙන්න බෑ. මැරෙන වෙලාවට ගිහිල්ලා දිව්‍ය ලෝකේ අරින්න කාටවත් කරන්න බැරි නිසා. එතකොට I have sons, I have wealth. With the feeling of attachment, the fool is afflicted. Indeed, he himself is not his own. How can sons and wealth be this? Wealth be his. මේකේ තව ගාථා කීපයක් තියෙනවා නිකන් දාන්නම්. යථාගාරං දුච්ඡන්නං උත්තීන සමති විජ්ජති එවං අභාවිතං චිත්තං රාගෝන සමති විජ්ජති යථාගාරං සිච්ඡන්නං උත්තීන සමති විජ්ජති එවං සුභාවිතං චිත්තං රාගෝන සමති. එතකොට මේකෙත් කියන්නේ දැන් just as rain penetrates a badly roofed house, a badly thatched house. සෙවිලි කරනවා කියන thatch කියන්නේ. අපි ඉලුවොත් badly thatched house. නරක විදියට හැවිලි කරපු දෙයක්. badly roofed house. The roof කියන එක adjective එකක් හිතන්න. roofed. හරියට වහලක් දාපු නැති ගයක් වැස්සත් එන්නේ. Rain penetrates a badly roofed house, badly thatched house. So does passion penetrate a mind not cultivated in tranquility or concentration. Samataya samadhi දියුණු කරපු නැති සිත. රාගයේ විසින් තෙමන්න වගේ හරියට වහලා දාපු නැති ගයක් වැස්සට දෙන්න. I think we are running out of the time. We can discuss these things later. හොඳයි අපිත් සයන්වන්ත අතර එහෙනම් සුබ දවසක් ඔබ වහන්සේලාට අපි මේක මොනවද දිනවන ගන්න පුළුවන්. සර් නිරෝගී සම්පත් ලැබේවා සර්. දරුවන් සරණයි. සරණයි සර්. සුබ දවසක්. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි. සුබ දවසක් වේවා සර්. තෙරුවන් සරණයි සර්. සර් මට මම පිරිවෙනේ ගුරුවරයෙක් සර්. අපේ පොඩි හාමුදුරුවෝ මේකට සම්බන්ධ වුණා. අර ගිහි ළමයි සම්බන්ධ වුණේ නැහැ. අර ගිහි අය නැති කියපු ඉන්නේ ළමයින්ට සම්බන්ධ වෙන්න ඇහුවා. ඒකට ඒ කට්ටියට කිව්වට කමක් නැද්ද? කියන්න එපාද?